අපි කලින් ලෙසන් එකේ කතා කරා කොහොමද git command line එක use කරන්නේ. ඒ වගේම තමයි කොහොමද local repository එකක් maintain කරන්නේ කියන එක ගැන. අපි මේ වීඩියෝ එකේ කතා කරනවා කොහොමද GitHub use කරලා remote repository එකක් maintain කරන්න කියන එක ගැන. එතකොට මේ GitHub කියන්නේ Git වල web host එක. ඉතින් මේ GitHub use කරලා වලට පුළුවන් remote repository එකක් හරිම ලේසියෙන් හසුරුව ගන්න. අපි මුලින්ම කරගන්න ඕනේ github.com කියන වෙබ්සයිට් එකට ගිහිල්ලා මේක ඔයාලගේ account එකක් create කරගන්න ඕනේ. මේකට ඔයාලට පුළුවන් මෙන්න මේ දකුණු අත පැත්තේ උඩම තියෙන sign up කියන බටන් එක ක්ලික් කරන්න. ක්ලික් කරුවහම මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එනවා ඔයාලට. ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට ඔයාගේ email එක මෙන්න මේ enter your email කියන ටැබ් එක උඩ ටයිප් කරගන්න. මේ විදිහට email එක ටයිප් කරලා ඔයාලට පුළුවන් මෙන්න මෙතන තියෙන continue බටන් එක ක්ලික් කරන්න. ක්ලික් කරුවාම ඔයාලට password එක create කරන්න ඉල්ලනවා. ඔයා password එක මෙතන create කරගෙන ඔයාලට පුළුවන් මෙන්න මෙතන තියෙන continue බටන් එක ක්ලික් කරන්න. ක්ලික් කරුවට පස්සේ ඔයාලට user name එකක් දෙන්න පුළුවන් මේකට. ඉතින් මම දෙනවා user name එක. හරි ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතන තියෙන continue බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙයාලා අහනවා මෙන්න මෙතන email preferences වලට receive occasional product update and announcements කියලා. ඔයාලට පුළුවන් මෙතන ටික් එක දාගන්න. එහෙම නැත්නම් ටික් එක දාන්න තු continue කරන්නත් පුළුවන්. හරි. දැන් එයාලා කියනවා account එක verify කරන්නයි කියලා. දැන් ඔයාලට පේනවා අපිට account එක verify කරන්න මෙන්න මේ වගේ පොඩි practical එකක් තියෙනවා. ඉතින් මේක කරාට පස්සේ ඔයාලට පුළුවන් මේක submit කරන්න. ඊට පස්සේ මෙන්න මෙතන පහළ වැටෙනවා create account කියලා. මෙන්න මේ බටන් එක උඩ එකපාරක් ක්ලික් කරගන්න. ක්ලික් කරගත්තට පස්සේ ඔයා මෙතනට දුන්න email එකට එනවා කෝඩ් එකක්. අන්න ඒ කෝඩ් එක අරගෙන මෙතන enter කරගන්න පුළුවන් ඔයාලට. ඔයාලා මේ කෝඩ් එක enter කරපුවම ඔයාලා automaticallyම මෙන්න මේ වගේ page එකකට reload වෙනවා. මෙතන ඔයාලට පුළුවන් skip personalization කියන එක උඩ ක්ලික් කරලා ඔයාලට මේක skip කරගන්න පුළුවන්. දැන් ඔයාලා ඇවිල්ලා තියෙන්නේ GitHub එකේ dashboard එකට. දැන් අපි බලමු කොහොමද මේකේ remote repository එකක් open කරගන්න කියලා. ඔයාලා මුලින්ම කරගන්න ඕන ඔයාලට පේනවා දකුණු අත පැත්තේ උඩම තියෙනවා මෙන්න මේකේ plus icon එක. මේක උඩ එකපාරක් ක්ලික් කරුවාම ඒකේ drop down list එකේ තියෙනවා new repository කියලා උඩින්ම. ඉතින් මෙන්න මේ new repository කියන එක උඩ එකපාරක් ක්ලික් කරගන්න. ක්ලික් කරාට පස්සේ මේ වගේ page එකකට ඔයාව reload වෙනවා. ඔයාලට පුළුවන් මෙන්න මෙතන repository name කියන තැන ඔයාලට කැමති repository එක name එකක් දෙන්න. මම මෙන්න මේ වගේ name එකක් use කරනවා. ඔයාලට පුළුවන් කැමති නම් description එකක් දෙන්න. හරි. මෙතන public private එකෙන් වෙන්නේ ඔයා public දුන්නොත් ඕන කෙනෙක්ට ඔයාගේ GitHub account එකේ තියෙන මේ repository එකට access කරන්න පුළුවන්. ඔයා private repository එකක් ඇදුවොත් ඒ repository එකට වෙන කිසිම කෙනෙක්ට access කරන්න බෑ ඔයාට ඇරෙන්න. එතකොට ඔයා හදන repository එක හැටියට ඔයාට පුළුවන් මෙතන public දෙන්නේ private ද දෙන්නේ කියන එක තීරණය කරන්න. ඉතින් මම මෙතන public දීලා මෙතන ඔයාට පුළුවන් readme file එක add කරන්න. මම දැනට readme file එක add කරන්නේ නැහැ. මම මෙහෙමම create repository දෙනවා. ඊට පස්සේ ඔන්න මගේ repository එක create වුණා. දැන් මම කරන්න හදන්නේ මේක අපේ local repository එකත් එක්ක connect කරගන්න එක. අපි බලමු මේක කොහොමද කරන්න කියලා. ඔයාලට මතක ඇති අපි කලින් lesson එකේදී local repository එකක් හදලා ඒකට අපි git commit දෙකක් විතර දුන්නා. ඉතින් මම ඒ project එකම අරගෙන තියෙනවා මෙතනට. අපි හදන්නේ මේ git local repository එක අපේ git remote එකට add කරන්න. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මෙතන තියෙන code ටික use කරලා මේ වැඩේ ලස්සනට කරගන්න. මම මුලින්ම කරන්න ඕනේ අපි බලමු මෙතන අපේ git initiate කරපු folder එක තියෙනවද කියලා. හරි ඔයාලට පේනවා මෙතන .git කියන එක තියෙනවා. අපි මුලින්ම කරගන්නේ remote එක add කරගන්නවා අපේ local repository එකට. ඒක කරන්න use කරන keyword එක තමයි git remote. මෙන්න මෙතන තියෙන URL එක කොතනද තියෙන්නේ? ඔයාලට පුළුවන් මෙන්න මේ උඩට ගිහිල්ලා
රිමෝට් රිපොසිටරි එකේ URL එක මෙන්න මෙතන තියෙනවා. ඔයාලට පුළුවන් මේක copy කරලා මෙන්න මෙතන paste කරගන්න. paste කරලා ඔයා මේ විදිහට enter press කරන්න. හරි. දැන් ඔන්න ඔයාගේ රිමෝට් එක add වුණා. හරි. ඔයාගේ git remote එක ඔයාගේ local repository එකට add කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ දෙවෙනි code එක use කරලා ඔයාගේ main branch එක හදාගන්න. enter කරුවාම මෙන්න මේ වගේ ඔයාලට පේනවා මෙන්න මෙතන ඔයාලට පේනවා මෙන්න මෙතන තිබුණේ කලින් master branch කියලා. ඒක main branch එක බවට convert වුණා. තාම ඔයා branching ගැන දන්නේ නැහැ. මොකද අපි අපේ branching lesson එක තාම කරේ නැති හින්දා අපි ඉස්සරහට බලාපොරොත්තු වෙනවා branching lesson එක කරන්න. එතකොට ඔයාලට පුළුවන් branch ගැන හරියට ඉගෙන ගන්න. අපි branch එක මේ විදිහට හදාගත්තට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ පහළ තියෙන git push -u origin main කියන code එක use කරලා අපේ local repository එකේ තියෙන commit ටික සහ changes ටික සියල්ලම remote repository එකට push කරන්න. ඉතින් මේකෙදි මේ origin කියන්නේ අපේ remote name එක. ඊට පස්සේ main කියන්නේ අපේ branch name එක. ඔයා මේක enter press කරුවාම සමහරක් ඊට වලට මෙන්න මේ වගේ window එකක් එන්න පුළුවන්. මෙතනදී කියන්නේ අතරම වගේ credentials save කරගන්න ඕනේ අපි GitHub එකේ. ඉතින් ඒකට මේ ඔයාලට පුළුවන් මෙන්න මෙතන sign in with your browser කියන එක click කරගන්න. click කරාට පස්සේ ඔයාගේ browser එකේ මෙන්න මේ වගේ එකක් open වෙනවා. මෙතන ඔයාලට පුළුවන් authorize git ecosystem කියන එක click කරගන්න. click කරාට පස්සේ මෙතන වැටෙනවා ඔයාලට authentication success කියලා. ඉතින් ඔයාලට පේනවා මෙන්න මෙතන git push -u origin main කියන එක වැඩ කරා. දැන් අපිට පුළුවන් අපේ GitHub account එකට ගිහින් බලන්න. අපේ repository එකට ගිහිල්ලා ඔයාලට පේනවා අපේ local repository එකේ තිබ්බ commit එක්කම අපේ remote repository එකට file ටික push වෙලා තියෙනවා. ඒ වගේම තමයි ඔයාලට පුළුවන් මෙන්න මෙතන තියෙනවා insights කියලා tab එක. මේක උඩ එකපාරක් click කරන්න. click කරගත්තාම ඔයාලට මෙන්න මෙතන network කියලා කියන්නේ වම් අත පැත්තේ තියෙනවා මෙන්න මෙතන network කියලා tab එකක්. මේක උඩ එකපාරක් click කරගන්න. click කරලා ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් කියන්නේ ඔයාගේ main branch එකේ commit flow එක. අපි දැන් බලමු කොහොමද අලුතෙන් commit එකක් දාලා ඔයාගේ remote repository එකට add කරගන්න කියලා. මේ විදිහට මම මෙතන මොකක් කරේ change කරනවා. මේක මෙහෙම save කරලා අපි මෙතන ඔයා දැන් දන්නවා git status එක බලනදී හින්දා මම මෙතනදී ඒ දේවල් කරන්න යන්නේ නැහැ. මම මෙතන git add all දීලා enter press කරගන්නවා. ඊට පස්සේ මම මෙතනට commit එකක් දෙනවා. මෙන්න මේ විදිහට මම commit එක type කරන් enter press කරනවා. ආරේ මම මෙතන වැරද්දක් කරලා තියෙනවා. ඒ තමයි මම git commit කියන තැන M enter කරලා තියෙනවා. මම ඒක ආපහු හදා ගන්නවා. හරි. දැන් ඔන්න commit එක add වුණා. දැන් මම කරන්නේ git push කියන එක use කරලා commit එක push කරගන්නවා අපේ remote repository එකට. දැන් ඔයාලට මෙතන refresh කරලා බලන්න පුළුවන්. දැන් ඔයාලට පේනවා අපේ commit එක කියන්නේ අපේ third commit එකත් මෙතනට add වුණා. ඔයාලට insights වලට ගිහිල්ලා මෙතන network එකේ බලා ගන්න පුළුවන්. මෙතන double dot තිබ්බ එක දැන් triple dot වෙලා තියෙනවා. කියන්නේ අපේ flow එක හරියටම යනවා. ඒ වගේම තමයි ඔයාලට පුළුවන් මෙතන commit එක උඩ එකපාරක් click කරුවාම ඔයාගේ commit එකේදී change උනේ මොනවාද කියන එක බලා ගන්න. ඉතින් මෙන්න මේ ටික තමයි අපිට GitHub වලින් දීලා තියෙන valuable දේවල් ටික අපිට git remote repository එකක් maintain කරගන්න. අපි ඊළඟ lesson එකෙන් කතා කරනවා git ignore කියන්නේ මොකද්ද? ignore ඇයි අපිට වැදගත් වෙන්නේ කියන එක ගැන. අපි එහෙනම් ඊළඟ lesson එකෙන් හම්බෙමු. සුබ දවසක්.